ඉතින් guys මේ තියෙන්නේ සෙන්ටිමීටර් 5ක විතර පොඩි Jeep model එකක්. ඉතින් මේ වගේ Jeep model එකක් කොහොමද මං handmade කරලා හදන්නේ නැත්තේ? නෑ මේක handmade නෙවෙයි. ඉතින් මේ වගේ ආකෘතියක් ඔයාලට පුළුවන් 3D තාක්ෂණය පාවිච්චි කරලා ඉක්මනටම හදාගන්න. ඉතින් අපි සාමාන්‍යයෙන් ওই ගේම් වල දකින එහෙම නැත්නම් ඇනිමේෂන් වල දකින 3D model එකක් අපි කොහොමද ප්ලාස්ටික් වලින් ප්‍රීට් කරලා අපේ අතට මේ වගේ ගන්න. අද වීඩියෝ එකෙන් මම මේ හැමදේම කියලා දෙන්න. ඉතින් ඉක්මනටම අපි අද වීඩියෝ එකට යන්න. channel එක subscribe කරලා තියාගන්න. මේක production එකේ ඉඳලා කියන්නේ සම්පූර්ණයෙන්ම manufacture කරලා ඊට පස්සේ අපි කොහොමද මේකේ box එක හදාගන්නේ, ඒ වගේ ලස්සන cover එකක් එහෙම හදාගන්නේ හැමදේම අද වීඩියෝ එකෙන් පෙන්නනවා. ඉතින් වැඩි කතාවක් නැහැ. අපි යන් අද වීඩියෝ එකට. ඉතින් මේ විදිහට 3D එක අපි අවශ්‍ය විදිහට හදාගත්තට පස්සේ මේ මම පාවිච්චි කරන්නේ Almega Cura කියන software එක. මේ software එකෙන් අපි දැන් chip එකකට මේක වෙනම ගන්නවා ෆයිල් එක. එතකොට සාමාන්‍ය කරන්ට් එක ගියත් අහව කරන්ට් එක ආවට පස්සේ අපිට මේක නවත්තපු තැන ඉඳලා උනත් print කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක chip එකකට දාලා ඉවර වෙලා අපි printer එකට connect කරලා බලමු කොහොමද මේක print වෙන්නේ කියලා. දැන් 3D printer එකෙන් අවශ්‍ය ගානට 3D printer එක රත් කරගෙන දැන් print එක පටන් ගන්න තමයි හදන්නේ. ඔයාලට පේනවා ඇති දැන් මුල් ටික print කරගෙන යනවා. මේකේ මේ nozzle එක තියෙනවනේ. ඒ කියන්නේ nozzle එක කියන්නේ මේ ප්ලාස්ටික් ටික වැටෙන පොඩි කොටස. මේක සාමාන්‍ය පෑන් තුඩක් වගේ ඇති. සාමාන්‍යයෙන් මිලිමීටර් 0.25ක විතර කොටසක් තමයි තියෙන්නේ. පොඩි සිදුරක් තමයි තියෙන්නේ. ওই ප්ලාස්ටික් ටික මේ ගානට බිල් ප්ලේට් එකේ ඇදගෙන යන්න. ඉතින් මේ වගේ nozzle එක සෙල්සියස් අංශක 200කට විතර රත් වෙනවා. 200කට විතර රත් වෙන්න ඕනි PLP කියන මැටීරියල් එකෙන් print කරන්න නම් වැඩිපුරම ලෝකේ පාවිච්චි කරන්නේ PLP කියන මැටීරියල් එක තමයි මේ වගේ 3D print වලට. අර පේන ඇති මෙතන මේ ප්ලාස්ටික් රෝලක් දාලා තියෙනවා වෙනම මැෂින් එකක. මේකට කියන්නේ dry box එක කියලා. ඉතින් dry box එකක් ඕනි වෙන්නේ මේ PLP කියන මැටීරියල් එකක් ගැන මම කලින් කිව්වනේ. මේ PLP කියන ෆිලමන්ට් වර්ගයේ ඉක්මනට අර පිටත වාතයේ තියෙන ජල වාෂ්ප උරා ගන්නවා. ඒක නතර කරගන්න තමයි මේ PLP මැටීරියල් එක අපි දාලා තියාගන්න. PLP විතර නෙවෙයි තවත් ප්ලාස්ටික් වර්ග උනත් අපි මේ dry box එකට දාලා තියාගන්නවා. ඒක කරන්නේ අර විදියට ජල වාෂ්ප උරාගෙන මේකේ තියෙන අර වියලි ගතිය නැති කරනවට. මේක හොඳ ෆ්‍රෙෂ් එකට තියෙන්න ඕනි මේ ප්ලාස්ටික් එක printer එකට යද්දි. සාමාන්‍යයෙන් අපි dry box එක සෙල්සියස් අංශක 60කට විතර උෂ්ණත්වයේ තියාගෙන තමයි ඒ ගානට අර හොඳ ෆ්‍රෙෂ් එකට මේ ප්ලාස්ටික් ටික 3D printer එකට යවන්නේ. ඉතින් 3D printer එකෙන් ඊට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට රත් කරලා මේ බිල් ප්ලේට් එක එහෙම නැත්නම් මේ හදන තැටිය තියෙනවනේ මෙන්න මේක උඩට මේ ප්ලාස්ටික් ටික ගේනවා. ඉතින් මේ තැටියත් සෙල්සියස් අංශක 60කට රත් වෙනවා. ඒක වෙන්නේ දැන් මේ වැටෙන ප්ලාස්ටික් ටික සාමාන්‍යයෙන් ටික වෙලාවක් අල්ලලා තියාගන්න ඕනේ මේකට. අන්න ඒ විදිහට ගානට හැඩේ හදාගන්න මේක සෙල්සියස් අංශක 60කට විතර රත් කරලා තමයි මේ වැඩේ පටන් ගන්න. ඉතින් බිල් ප්ලේට් එක වගේම nozzle එකත් ඔය අවශ්‍ය ගානට රත් වුණාට පස්සේ තමයි මේ print එක වෙන්න පටන් ගන්න. ඔයාලට පේනවා දැන් මේ head එකේ උඩ head එක කියන්නේ මේ හදන කොටසේ උඩ තියෙන සුදු පාට බටයක් වගේ ඔන්න ඔතනින් තමයි අර dry box එකකින් එන filament එක එන්නේ. එතනින් තමයි nozzle එකට දෙන්නේ. ඔයාලට පේනවා ඇති දෙපැත්තේ coolers දෙකකුත් තියෙනවා. ඒ coolers වලින් තමයි අර head එක සෙල්සියස් අංශක 200කට හැම වෙලාවෙම රත් වෙනවා. ඒ අවශ්‍ය උෂ්ණත්වය තියාගන්න ඊටතරට අර වාතය ටික තල්ලු කරලා දානවා. ඉතින් ওই විදිහට තමයි මේ වැඩේ වෙන්නේ. අනික තමයි ඔය 3D printing වලදී ප්‍රශ්න එහෙමත් එනවා සමහර වෙලාවට. ඒ වගේ මුකුත් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් දැන් ලංකාවේ ගොඩක් අය ඉස්සර නම් ටික දෙනයි හිටියේ. හැබැයි දැන් නම් සාමාන්‍යයෙන් කිහිප දෙනෙක්ම 3D printing කරනවා. ඔයාලට ඉතින් අපෙන් උනත් මේ numbers වලට කතා කරලා 3D printing ඕනි model එකක් හදා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ආකෘති වගේ දේවල් ආකෘති වලට ඕනි වෙන අමතර කොටස් හදා ගන්න අමාරුම දේවල් ඔය සාමාන්‍යයෙන් ආකෘති හදද්දී අපිට ඕනි වෙනවනේ සෙන්ටිමීටර් 1.5 සෙන්ටිමීටර් දෙකේ වගේ පොඩි බුදු පිළිම වගේ දේවල් රිම් කප් නැත්නම් ප්ලාස්ටික් ඔය හොද quality buffers වගේ දේවල් එහෙම නැත්නම් අපි හිතමුකෝ මොනවා හරි ලයිට් කප් වගේ අන්න ඒ වගේ ඕනිම දෙයක් ප්ලාස්ටික් වලින් මේ වගේ ඕනිම 3D model එකක් මම අර කලින් කිව්වා වගේ ගේම් එකක තියෙන model එකක් වුණා අපිට මේ විදිහට print කරගන්න පුළුවන්. හැබැයි ඒ විදිහට අපිට හිතන හැම model එකක්ම print කරන්නත් බෑ. ඒකට හේතුවක් තියෙනවා. අපිට සාමාන්‍යයෙන් මේ වගේ print model එකක් කියන්නේ 3D model එකක් print ready model එකක් විදියට convert කරගන්න ඕනි. ඒකට සාමාන්‍යයෙන් ටිකක් process එකක් තියෙනවා. අපි ඒකට Blender කියන software එක පාවිච්චි කරලා මේක print ready model එකක් විදියට හරි ගස්ස ගන්නවා. එහෙම හරි ගස්සන්නත් අමාරුයි. ගොඩක් වෙලාවට body එකේ patch එනවා plan වලින් හදපු 3D model වල. 3D ගැන පොඩ්ඩක් දන්න අය නම් මේ ගැන දන්නවා ඇති. ඉතින් මේ වගේ ප්‍රශ්න එනවා. ඉතින් එහෙම නැති වෙන්න print කරන්න model එකක් හදනවා නම් ඒක වෙනුවෙන්ම අලුතින් ඩිසයින් එකක් කරන්න ඕනේ. ඉතින් අන්න ඒකටයි ඒ ගන්න ටයිම් එකටයි අනික මේ print කරන්නත්
ඔයාලට මේ බලනවා වගේ වීඩියෝ එකේ යන කාලේ වගේ නෙවෙයි. සාමාන්‍යයෙන් යනවා මේ වගේ පොඩි කොටසක් print කරන්න උනත් පැය 3ක වගේ කාලයක්. අපි හිතමුකෝ මේකේ printing area එක තියෙනවා සෙන්ටිමීටර් 29ක් විතර. මේ මගේ මැෂින් එකේ තියෙනවා 29ක් විතර printing area එක. ඉතින් මේ වගේ printer එකක මේ වගේ full print එකක් ගහගන්න පැය 18ක් 19ක් වගේ ඔය වගේ කාලයක් වුණත් යන්න පුළුවන්. ඉතින් මේ පොඩි කොටසටත් මීටර් 2ක විතර ප්ලාස්ටික් කොටස් යනවා. ඉතින් ඔය වගේ වියදම් ගියාට ඔයාලට ගොඩක් අඩු මුදලට පුළුවන් 3D print එකක් කරගන්න. ඉතින් මේක ගැන ඉගෙන ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් ඔයාලට පුළුවන් AutoArt Institute කියන අපේ අලුත් ප්‍රෝග්‍රෑම් එකට join වෙන්න AutoMake app එකේ. AutoMake app එක Play Store නෑ තාම. ඔයාලට පුළුවන් description එකේ තියෙන link එකෙන් app එක download කරගන්න. හරි. කතාව යන අතරේ කොහොම හරි ඔන්න print වෙලා ඉවරයි සම්පූර්ණයෙන්ම. දැන් මේක ඔයාලට පේන ඇති quality එක තියෙනවා chassis එක වෙනම රෝද ටික වෙනවා. ගානට හොඳට print වෙලා තියෙනවා. මේක අපි දැන් පොඩ්ඩක් පේන් පාරක් දාගමු. ඊට පස්සේ box එකක් එහෙම හදලා දාන්න බෑ. ඔයාලට පේන ඇති AutoMake කියලා අපේ brand name එකක් ගහලා තියෙනවා. මේක අපි වෙනම මේකේ දැන් සාමාන්‍යයෙන් අර තියෙන්න බෑ රෝද ටික කළු පාටට chassis එක කළු පාටට එහෙම. දැන් සාමාන්‍යයෙන් මේ wheel strip එක කොහොමත් ආමි කලයකින් තමයි තියෙන්න ඕනේ. ඒ වුණාට මං ගාව දැන් කොළ පාට නෑනේ. මම මේකට ගහන්න හදන්නේ නිල් පාට දාලා ඉවර වෙලා මේකේ බොඩි එකට ඊටු ටික කළු පාටින් පේන්ට් කරන්න හදන්නේ. මම මේ සම්පූර්ණ ස්ටිකර් කරන්න හදනව නෙවෙයි. මං ගාව තියෙන ස්ප්‍රේ එකක්. ස්ප්‍රේ එක ගහන්න කලින් අනිත් ටික කවර් කරගන්න මේ හදන්නේ. මේ ටික දැන් මේ විදියට කරලා ඉවර වෙලා අපි මේකට වෙනම box එකක් design කරමු. පොඩ්ඩක් made in Sri Lanka කියලා එහෙම ගහලා පොඩ්ඩක් quality එකක් එන විදියට design එකක් කරමු. මොකද මේක product එකක් විදියට release කරන්න උනත් පුළුවන් නේ. මම ඉතින් මේක ආදරලයකට කරන්නේ. ඔයාලට පුළුවන් ඉතින් මේ වගේ දේවල් උනත් මේක මේ serious කියන්නේ ඔයාලට පුළුවන් මේ වගේ කරන කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ product උනත් හදලා ඉවරලා තමන්ගේම දෙයක් release කරන්න මේ වගේ 3D print එකකින් තමන්ගේ ගෙදර ඉඳන් ওই විදිහේ වැඩක් උනත් කරන්න පුළුවන්. 3D print ගොඩක් ලංකාවේ අඩු හින්දා ගොඩක් කට්ටියට chance එක තියෙනවා මේ වැඩේ හොඳට කරගෙන යන්න. ඉතින් මේ විදිහට ස්ප්‍රේ කරලා ඉවර වෙලා අපි මේකේ box එකක් design කරගමු. ඉතින් සාමාන්‍යයෙන් 3D එකක් කරන්න නම් ඔයාලගේ PC එකෙත් Blender වගේ software එක run කරගන්න මං හිතන්නේ 4GB වලින්වත් උඩ RAM එකක් තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ spec වගේ දේවලුත් බලපානවා. ඒකින්ද සාමාන්‍යයෙන් ටිකක් හොඳ PC එකක් තියෙන කෙනෙක්ට වැඩේට බහින්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම box එකක් design කරගෙන මේකත් print දාගත්තා. දැන් පේනවනේ මම සම්පූර්ණයෙන්ම product එකක් හදාගෙන ඉවරයි. මේක මේ මම ඉටිකොලයකින් පොඩ wrapping කරලා තියෙන්නේ. අපි දැන් ඉතින් ආතල් එකටත් එක්ක මේක ගලවලා ඉවරලා unbox කරලා අපි මේක set කරලා බලමු කොහොමද chip එක එන්නේ quality එක කොහොමද කියලා. මේකේ මේ අනික තව පොඩි දෙයක් තියෙනවා. ඔයාලා දැන් මේ වගේ මොකක් හරි හදනවා කියලා කියන්නකෝ. එහෙම හදනවා නම් එහෙම සාමාන්‍යයෙන් ඔයාලා මේ වගේ අර දිග පළල එහෙම ගන්න හරියට දැනගන්න එපා. ඒ කියන්නේ ආකෘතියක් වුණාම ආකෘතියක හරි දිගක් තියෙනවා, හරි පළලක් තියෙනවා. අන්න ඒ වගේ දේවල් වුණත් ඔයාට පුළුවන් මේ AutoArt Institute කියන ප්‍රෝග්‍රෑම් එකට join වෙලා ඔයාට මේ දේවල් හරියට ඉගෙන ගන්න. ඉතින් මේ දේවල් ඉගෙන ගත්තා කියලා ඔයාට පාඩුවක් වෙන්නේ නැහනේ. අනිවාර්යයෙන්ම අපිට කාලෙක වගේම දෙයක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ආකෘති ගැන ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් ඔයාට ඒකේ හොඳ නිර්මාණ කරන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ වගේ ගොඩක් වාසි තියෙන හින්දා ඔයාට පුළුවන් මේකට join වෙන්න. ඔයාට කැමති වෙලාවක ගෙදර ඉඳන් AutoArt Institute එකේ මේ ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණයෙන්ම කැටගරි එකක් විදිහට දාන්නේ. ඔයාට තියෙන්නේ app එකට ඇවිල්ලා බලලා ඔයාට ඉගෙන ගන්න විතරයි. අපි මේ හැම දෙයක්ම පැහැදිලිව පොඩි එක්කෙනෙක්ට උනත් තේරෙන විදිහට ගොඩාම පැහැදිලිව මේ හැම දෙයක්ම කියලා දෙනවා. ඉතින් ඒකින්ද ඔයාට app එක download කරගන්න පුළුවන් description එකෙන්. ඒකේ ඉස්සරහට තියෙන update එකෙන් ඔයාට notification එකක් ඒ subscribe කරාට පස්සේ update එක ආවහම ඒ notification එකත් එක්ක ඔයාට පුළුවන් ඔයාගේ වැඩ ටික සුපිරියට කරගෙන යන්න app එක පාවිච්චි කරලා. app එකේ blueprint වගේම මේවට ඕනි කරන හැම දෙයක්ම තියෙනවා. ඒ විතරක් නෙවෙයි අපෙන් orders දාන්නත් පුළුවන්. ඒකින්ද කතා කරන්න මේ numbers වලට අපි ගාව මේ වගේ models වලට ඕනි කරන ගොඩක් දේවල් තියෙනවා. එහෙනම් ඉතින් කොහොමද වැඩේ? අදට ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.